ආයුබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වෙඩා YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න සියලු දෙනාවම. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ ඔයගොල්ලෝ මේ දැන් දකිනවා වගේ රෑ වෙද්දි ඔටෝමැටික් ඔන් වෙලා උදේ වෙද්දි ඔටෝමැටික් ඔෆ් වෙන ලයිට් එකක්. මේ වගේ වීඩියෝ දිනපතා නැරඹීමට අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා D400 transistor එකක්, 15k resistor එකක්, LDR සෙන්සරයක් හා 5V රිලේ එකකුත් අපිට මේ වැඩේට ඕන වෙනවා. 5V රිලේ එක අනිත් පැත්ත හැරෙව්වහම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පින් පහක් තියෙනවා. මේ පින් පහෙන් මේ පින් තුනක් තියෙන පැත්තේ දෙපැත්තේ පින් දෙක තමයි මේ රිලේ වල කොයිල් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පින් තුනක් තියෙන පැත්තේ දෙපැත්තේ පින් දෙකට අපි 5V සප්ලයි එකක් ලබා දුන්නොත් මේ රිලේ එක ඔන් වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේ පින් තුනෙන් මැද පින් එක. මැද පින් එකට අපිට පුළුවන් මේකට කැමති වෝල්ටේජ් එකක් දෙන්න. අපි මේකට වෝල්ටේජ් එකක් දුන්නාම එහා පැත්තේ තියෙන පින් දෙකෙන් එකකින් ඒ වෝල්ටේජ් එක එනවා. රිලේ එක අපි 5V දීලා ඔන් කරාට පස්සේ අනිත් පින් එකට මාරු වෙනවා. ඒ කියන්නේ මේක ස්විච් එකක් විදියට තමයි රිලේ එකක් වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට අපි හදන සර්කිට් එක ටිකක් පැහැදිලිව තේරෙන්න ඕන හින්දා මම මෙන්න මේ වගේ තඹ කම්බි ගත්තා මේ වැඩේට. තඹ කම්බි දෙකක් රිලේ එකේ පින් තුනක් තිබ්බ පැත්තේ දෙපැත්තේ පින් දෙකනේ කොයිල් එකේ පින් දෙක. ඒ කොයිල් එකේ පින් දෙකට මම මෙන්න මේ විදියට පාස ගන්නවා. අපි මේ විදියට රිලේ එකේ කොයිල් එකට පාසපු තඹ කම්බි දෙකෙන් එක කම්බියකට D400 transistor එකේ මැද පින් එක නැත්නම් කලෙක්ටර් පින් එක අපි මෙන්න මේ විදියට පාස ගන්න ඕනේ. අපි ගන්න LDR එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පින් දෙකක් තියෙනවා. මේ පින් දෙකෙන් කැමති පින් එකක් අපිට පුළුවන් transistor එකේ එමීටර් පින් එකට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න. රිලේ එකට පාස්සපු අනිත් තඹ කම්බියට අපිට පුළුවන් මෙන්න මේ විදියට 15k රෙසිස්ටර් එක සම්බන්ධ කරගන්න. රෙසිස්ටර් එකේ අනිත් පැත්තේ පින් එක LDR එකේ අනිත් පින් එකට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. LDR එකේ පින් එකයි රෙසිස්ටර් එකේ පින් එකයි එකතු වෙන තැනට මෙන්න මේ විදියට වයර් කෑල්ලක් සම්බන්ධ කරගෙන වයර් කෑල්ලේ අනිත් කෙළවර ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට අපි සම්බන්ධ කරගන්න ඕනේ. ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් පින් එකයි LDR එකේ පින් එකයි එකතු වෙච්ච තැනට මම මෙන්න මේ විදියට වයර් කෑල්ල සම්බන්ධ කරගන්නවා. මේ වයර් කෑල්ල තමයි අපේ සර්කිට් එකේ 5V රින ලයින් එක. 15k රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච රිලේ එකේ පින් එකට මම මෙන්න මේ විදියට රතු පාට වයර් කෑල්ල සම්බන්ධ කරගන්නවා. මේ වයර් එක තමයි අපේ සර්කිට් එකේ 5V ධන ලයින් එක. අපි හදාගත්ත සෙන්සර් එක වැඩ කරන්න අපි මේකට ලබා දෙන්න ඕනේ 5V. ඒකට මම ගත්ත ෆෝන් චාර්ජර් එක සර්කිට් එකක්. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ සර්කිට් එකක් පරණ ෆෝන් චාර්ජර් එකකින් ගලව ගන්න. ඉතින් ඔයගොල්ලෝ ගන්න චාර්ජරේ 5V 1A වගේ සර්කිට් එකක් ගත්තා නම් තමයි ගොඩක් හොඳ. අපි බලමු මේ සර්කිට් එක දැන් අමුණ ගන්නේ කොහොමද කියලා. මම අරගත්තා මෙන්න මේ වගේ ප්ලග් টොප් එකක් එක තියෙන වයර් එකක්. අරගෙන අපේ චාර්ජර් සර්කිට් එකේ 230 වෝල්ටේජ් එක ලබා දෙන තැනට මම මෙන්න මේ විදියට පාස ගන්නවා. අපි ගත්ත චාර්ජර් සර්කිට් එකේ 5V අවුට් එක තියෙන්නේ මෙන්න මෙතන. ඔයගොල්ලන්ට පේනවා ඇති ධන ඍණ කියලා සඳහන් කරලා තියෙනවා. අපි හදාගත්ත සෙන්සර් සර්කිට් එකේ ධන ඍණ වයර් දෙක චාර්ජරේ ධන ඍණ ලයින් වලට මම මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්නවා. දැන් අපි බලමු මේකට කොහොමද 230 වෝල්ටේජ් එකෙන් වැඩ කරන බල්බ් සම්බන්ධ කරගන්නේ කියලා. ඒකට මං හෝල්ඩර් එකකට වයර් කෑලි දෙකක් සම්බන්ධ කරගෙන මෙන්න මේ විදියට බල්බ් එකක් සම්බන්ධ කරගත්තා. හෝල්ඩර් එකට සම්බන්ධ කරපු එක වයර් එකක් අරගෙන රිලේ එකේ පින් දෙකක් තියෙන පැත්තේ මෙන්න මේ පැත්තේ පින් එකට අපි ඒ වයර් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි තව දිග වයර් කෑල්ලක් අරගෙන මේ වයර් එක
රිලේ එකේ පින් 3ක් තිබ්බ පැත්තේ මැද පින් එකට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ විදියට රිලේ එකේ මැද පින් එකට වයර් එක සම්බන්ධ කරගත්තට පස්සේ ඒ වයර් එකේ අනිත් කෙළවර අපිට පුළුවන් 230 වෝල්ටේජ් එක නැත්නම් අපේ ගෙදර මේන් ලයින් එකට ප්ලග් කරන තැනට පාසපු වයර් එකේ පේස් ලයින් එකට මේ වයර් එක මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න. හෝල්ඩරේ ඉතුරු වෙලා තියෙන අනිත් වයර් එක අපේ 230 වෝල්ටේජ් එකේ නිව්ට්‍රල් වයර් එකට මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පැහැදිලිව පෙන්වන්න ඕනේ හින්දා මම පොඩ්ඩක් එළිය තියෙන තැනකට මේක අරන් ආවා. ගෙදර 230 වෝල්ටේජ් ලයින් එකකටත් අපි හදාගත්ත සර්කිට් එක සම්බන්ධ කරගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති අපි හදාගත්ත සර්කිට් එකේ සෙන්සර් එක මෙන්න මේ විදියට අඳුරු වෙද්දි මේ බල්බ් එක පත්තු වෙනවා. මේ වගේ ගැජට් එකක් හයි කරපු ලයිට් එකක් ගොඩක්ම ගැලපෙන්නේ ඔයගොල්ලන්ගේ වත්තකට නැත්තම් මිදුලට නැත්තම් පාරකට. ඉතින් මේ වගේ ලයිට් එකක් හයි කරද්දි මේ ලයිට් එකට වඩා උඩින් තමයි මේ සෙන්සර් එක හයි කරන්න ඕනේ. මොකද මේ ලයිට් එක පත් වුණාට පස්සේ මේ ලයිට් එකේ එළිය සෙන්සර් එකට වැටුනොත් පොඩි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට මතක් කරන ගමන් අද වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්තම් දැම්ම subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරලා තියාගන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ඕගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන්ම share කරන්න. Gajat Wedda නාලිකාවෙන් ගෙන වීඩියෝ බලනවට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි.